අපි නිවාඩු කාලේ පොඩි අලුත් වැඩක් පටන් ගන්නවා, මේ දරුවන්ට පොඩි ධනාත්මක හැඟීමක් ඇතිවන ෆිල්ම් ටිකක් පෙන්වන්න. දෙසැම්බර් 24, මේ දෙසැම්බර් 24 අපි පෙන්වනවා ගෝල්. අද උදේ 10ට. මේක හරිම අපූර්ව චිත්‍රපටයක්. කොහොමද කට්ට කාගෙන උඩට එන්නේ? 1000ක් ප්‍රශ්න එක්ක ඉපදිලා ඒවා තඹ දොයිතුවකට මායිම් නොකර ලෝකේ ජයග්‍රහණය කරපු කොල්ලෝ කෙල්ලොත් ඉන්නවා. දිනන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? අපිට දෙන්නේ නෑ. අපි ගන්න ඕනේ. මොකද්ද අපි කරන්න ඕනේ? දෙසැම්බර් 25 නත්තල් දවසේ අපි පෙන්නනවා හිචිකි. හින්දි චිත්‍රපටියක් හරිම ලස්සනයි. මේ තමන්ගේ තියෙන දුර්වලතා මැඩ පවත්වගෙන කොහොමද නැගී සිටින්නේ? හරිම ලස්සනයි. දෙසැම්බර් 25 උදේ 10ට. දෙසැම්බර් 26 සිකුරාදා අපි පෙන්නනවා තාරේ සමීර් පර්. එක මේ ඉෂාන් කියන දරුවෙක්ගේ වටා ගෙතිච්ච අපූර්වම කතාවක්. සියලුම දරුවන්ට ඒ වගේම දෙමාපියන්ට අපි ඉතාමත් සුහදව හා ගෞරවනීයව ආරාධනා කරනවා. එන්න ෆිල්ම් බලන්න. මේ ජීවිත සෞන්දර්ය විඳ දරාගත යුතුමයි. පොළොවේ පැළ කරන්න ඕන හරි අපූර්ව නිර්මාණශීලී දරුවෝ. මේ උත්සාහය ඒ වෙනුවෙන්. බොහොම ස්තුතියි.